මම සාමාන්‍යයෙන් වොයිස් ඕවර් කරන කෙනෙක් නෙමෙයි. හැබැයි මේ මල්ලිගේ වැඩේ දැක්කම මට එකක් කරලා දාන්න ඕන කියලා හිතුණා. මෙයා ඉන්නේ හරියටම බඹරගම දිය ඇල්ල පේන මානේ පාමුල විව් එකක් එක්ක කොෆි එකක් බොන්න ඕන නම් මෙතෙන්ට එන්න මහා ලොකු ගාණක් නෑ. ඇත්තටම කැපචිනෝ එකක් රුපියල් 400ක් විතර අපි මෙහෙ කොළඹ නිකන් 750ක් 800ක් දෙන එක මෙහෙ 400යි. වැඩේ ප්‍රොෆෙෂනල් විදියටම කරනවා. කැපචිනෝ ඉඳන් ඇමරිකානෝ එස්ප්‍රෙසෝ ඉඳන් හොට් චොක්ලට් වෙනකන් ඔක්කොම ඩ්‍රින්ක්ස් ටික මෙයා ගාව තියෙනවා. සහ මෙයා හරි සීන් එකේ වැඩේ කරන්නේ. කියන්නේ දාගෙන ඉන්න ඒප්‍රන් එක, හැට් එක අපිත් එක්ක ඉන්ටරැක්ට් කරන විදිය හරි හොඳට විස්තර හොයලා කතා බහ කරලා කොහොමද අරවද මේවද ආව ගිය විස්තර හොඳ හොයලා එයා ඒ බිස්නස් එක හරි ලස්සනට කරගෙන යනවා. මම මේ පළවෙනි පාරට මේ වොයිස් ඕවර් එක කරන්නේ. මේ වගේ මිනිස්සුන් අපි එන්කරේජ් කරන්න ඕනේ. ඔයාලත් බඹරකන්ද දියැල්ල පැත්තට කළු පහන පැත්තට ගියොත් මෙයාගේ කොෆි ෂොප් එකෙන් ගිහිල්ලා කොෆි එකක් බීලා බලන්න. ඇත්තටම මම බීපු රහම කැපචිනෝ වලින් එකක්. මං හිතන්නේ මට මෙහෙ එකක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. Thank you.